අපි දන්නවා 2015 පස්සේ ප්‍රධාන වශයෙන් පත්කිරි ඵලී ගැනීමේ සංස්කෘතිය. ඒ අනුව තමයි අලුතෙන්ම පොලිසියට කැලලක් එකතු කරලා FCID එකක් කියලා හැදුවා. ඒකට හොඳම නඩු හදන්න පුළුවන්, ගොතන්න පුළුවන් දක්ෂම නිලධාරි ටිකේකට ඇතුළු කරගත්තා. ඒ අනුව තවත් ඒකට උපදෙස් දෙන්න පාර්ලිමේන්තුවේ ඔබේ ඡන්දයෙන් ගියපු කණ්ඩායමක ජාතික සභාවක් කියලා හැදුවා. අගමැතිතුමා, රාජිත සේනාරත්න මැතිතුමා, චම්පික රණවක මැතිතුමා, අනුර දිසානායක මැතිතුමා, සම්බන්ධන් මැතිතුමා, පොන්සේක මැතිතුමා. පලි ගැනීමට දක්ෂම පිරිසක් ජාතික සභාවට හදලා ඒ අය පැමිණිලි ගෙන්නවාගෙන ඒ අය තීරණය කරා පොලිසියට විභාග කරන්න දෙන්නේ මොන පැමිණිලිද. ගෞරවනීය පොලිස් සේවය හරහා ජනතාවට සේවය කරන්නේ පොලිස් සේවයක් ඇති කිරීමේ වගකීම දැන් අපිට පැවැරෙනවා. අවුරුදු 10ට වඩා සේවයේ සිට සියලු දෙනාටම උසස් වීම් ලබා දීමේ වැඩපිළිවෙළ කැබිනට් මණ්ඩලයට අනුමත කරන්න මම ඉදිරිපත් කළා තියෙනවා. ඉතින් අපි ඒ ආගෙත් ප්‍රශ්න බලන්න ඕන.